PCR පරීක්ෂණ වල ගැටලුවක් තියෙනවා. ඒක දිගින් දිගටම කිව්වා මේ මෙහෙයුම තුල අපෝසත් වෙලා තියෙනවා අදාළ PCR පරීක්ෂණ වල ප්‍රතිඵල පැය 24ක් තුර ලබා ගැනීමට නොහැකි වෙලා තියෙනවා. ඒ අනුව අපි නිතරම තීන්දුව తీරන ගැනීමේදී අපි නිතරම පෙන්වලා දුන්නා අපි නිරන්තරයෙන් දවස් 3ක් විතර පිටිපස්සෙන් තමයි තොරතුරු අපි පදනම්බන තොරතුරු දින 3ක් පමණ පිටිපස්සෙන් ඉඳන් తీරන ගන්නේ. ඒක ඉතාම අවාසනාවන්ත තත්ත්වයක්. ඒක අපිට මාස 14කට වඩා කාලයක් ගිහිල්ලත් අද වෙනකොටත් නොහැකි වෙලා තියෙනවා මේ නිශ්චිත පරිදි ක්‍රියාත්මක කරගන්න. ඒ අනුව තමයි ඔබ දන්නවා පළවෙනි රැල්ල අවස්ථාවේ දෙවෙනි රැල්ල අවස්ථාවේදී අපි පැහැදිලිව කිව්වා මෙය සිටියම් ගත කිරීම रियल टाइम डेटा मत एक निश्चित दिन अवमशीन पैविश्य डेटा मत स्थितियां गतकोण ये मत पीहिटला तमाय अभी फलवनील अवसान ने फलवनील पालने पे लॉकडाउन का इवत्कोट नवसाकोट अभी क्यूवा ग्रामीण दारी वसा कुड़ा मेक के लिए सीहितला लॉकडाउन करान पुलवा अब ये रियल टाइम डेटा मत अभी दकीन तीन कारण तमें रियल टाइम डेटा नतीवेन नतीवेन अभी गना क्रिया मार्ग औट एक अभी तीरण गाने दीन तुनाक्र पहुला इतकोट अभी अद वहां ग्रामीण दारी वसम वहां दवस्तुना पहुला इतकोट तम अभी सिद्धवेन्े अभी दवस् दिखकि गाण पुलवांग अभी तुम दवस्तुना पहुला गाण खाली अभी पैविशी हतर वेहुवना अभी समाटे हुदकला भव दवस् दिखक तुनक दिवत्न पुलवा अभी अभी संहारते सती दिख सती हतर एवं विलाती है एम विलादीन अभी रियल टाइम डेटा ने ये डेटा मत तीरण गाण्डवेन्नी ने ये कारण मत अभी दिखिन दिखने रोगीन वार्ता बेटी लात ये दिन रोगी तुंदा स्पन्सी इकमा वार्ता होना हेट दिन इट वैडवी मे अवधान कुना तीन अब मे क्रियावली सियाल बेलुहम अभी पेन दिपच कारण मे मे क्रियावली समस्त अक्लेस बगकी धरण आयतने वसंगत रोग विद्यांशे अभी देखे वसंगत रोग विद्यांशे प्रधानिया बहु विशेष मध्य समग कटित करादि निवेदि दत्त लबादीम यमाकार कर्णवधिकन सखय जनता मतुलाती मेक पब्लिक हेल्थ इमर्जेंसी का मेक महाजन सौख्य पिलिबंद व्यसनकारी तत्व इमें आपदा में तत्व तो मे विलावे श्रीलंका वगे महाजन सौख्य हिता हिलमट्ट तीन अटकट हिम पीठा हेतुलाती महाजनताव सौख्य क्षेत्र विश्वास तमंगे जीवित खरदरा नोवेन तमंट लादेन सौख्य सीव पील विश्वास इतने अम्मकार मे विश्वास बिंदुटन आकार वसंगत रोग विद्यांशी प्रधान खंडाए क्रियात्मक करण भवतम रजे वैज्ञानिक संघ में अदहसला ये हरह रजे गण्ना तीन तीरण निश्चित दिन अनुकूल गनी मे प्रमाद कतिवेन एन शातमाय अभी दिग्न दिग्न यावत्न वेच एमता रियल टाइम डेटा लबा गनी वेदगत ये सदा मेवेन कोट अभी दकीनो बैकलॉग के तीन इतना समहारते दिन पहाय परक्च PCR परीक्षण प्रतिफल तीन समहारते शीतकर्ण वाल दिन हतपवा ओ इतना शीतकर्ण वाल पवा तीन सांपल अरगिन इतने हेम तीयन बे अभी अद दिने सांपल टीका अभी तीरने के रहा मिचर आप कैपैसीटी के अभी पेन आप कैपैसीटी का वेडिकर गण यम क्रियामार्ग अरा तिबुना एक पवत्व की ना सस्टेन कर वेडपिल्लक तीन दिखने गटलू तीन एम अप्यार दरंदीला अभी एक्सीट एक्स स्ट्राटी का पेन तीन रियल टाइम डेटा मत इतना अदवेन कोट ग्रामीण दारी वस मतरा कुहाल फलात्तर संचरण सीमा वितरक पेन भीम गेलपेन अभी रियल टाइम डेटा तीन अब अभी ये तीरण गाँव मीट दवस्तुनोटो पाकट काली दत्त मतना अभीट वसंगत रोग विद्यांश निश्चित लभन्ने अभी ये दस सौख्यमीट पेन्वा सौख्य अमात्यांशे विशी लबादेन तोरतुरु सौख्यमात्यांशम अंश तुनक लबादेन तोरतुरु तुनाक इतने जनता अविश्वास गुड़नो इतकोट तम समाज मध्यजालावल हो विनात्ंगल तीन तोरतुरु बीट बंद विश्वास एमना सौख्यमात्यांश निश्चित तोरतुरु जनता लबादीतु तीन ये निश्चित तोरतुरु बीट बंद विश्वास बिंद बैठी मतुला मे वसंगत रोगे पालने की मे हकीव दिने दिन अडवी मे हकीवत्तीन तेन शातम अभी मे अणु अपे विशेष रज्य वैज्ञानिक संघ में वसंगत रोगे बिलबंद विशेषज्ञ अनुकमिटुआ अनेकूत सहायन के विशेषज्ञ वैद्यु सह सौख्य वैद्य दारी अद सह कच्चा करुण ए तोरतु लागत्ता ए तोरतु अभी पौग्य सत्यपुरा मेकतुरा अभी पेन विचित मै अभी लभन दत्त सह मे PCR वाल दत्त अतर
පරක්කුවක් තියෙනවා මොකද PCR එක ගත්ත කියන අපි දන්නවා PCR මෙච්චරක් ගත්ත කියලා හැබැයි ප්‍රතිඵල එන්න අපිට පේන දින දවස් 5කට වඩා වැඩි කාලයක් ගත වෙනවා එහෙමනම් එතන ගැටලුවක් පැනන කියලා තන ඒ කියන්නේ අපිට පැහැදිලි වුණා මේ වසංගත රෝගය පිළිබඳ විශේෂඥයයි අපේ සායනික විශේෂඥ වෛද්‍යවරුත් වගේම සෞඛ්‍ය වෛද්‍යන්දාරිවරුනුත් මේ භූමියේ වැඩ කරන පිරිස් හැරිටත් රෝහල් වල වැඩ කරන පිරිස් හැරිටත් අපිට පෙන්වලා දුන්නා මේ සියලු ක්‍රියාවලීන් හර මේ තීන්දුව తీරන ගනිමින් ඉන්නේ දවස් 5කට හෝ 4කට පරණ දත්ත මත ඒ නිසා රජයේ වෛද්‍ය නායක සංගමය තීරණය කරා අධිකර ජනාධිපතිතුමාගේ ඉල්ලීමක් කරන්න ඒ වගේම සෞඛ්‍ය අමාත්‍යාංශයට මේ සම්බන්ධයෙන් දැනුවත් කරන්න එක දිගට දින 14ක කාලයක් රටේ සංචරණ සීමා වළක්වන්න කියලා. අපි බලාපොරොත්තු වෙනවා මේක අපි ඇත්තටම අධිකර ජනාධිපතිතුමාට මුල් අවස්ථාවේදී තිබෙන දත්ත මත සංචරණ සීමා පනවන්න කියලා කරපු ඉල්ලීම පිළිගනු ලැබුවා. ඒ පිළිබඳ අපි ස්තුතිවන්ත වෙනවා. නමුත් මේ වෙනකොට වසංගත රෝග විද්‍යාංශය අද වෙනකොටත් අපෝසත් වෙලා තියෙනවා නම් රියල් ටයිම් ඩේටා දෙන්න අපිට පැහැදිලි වෙන දේ තමයි අපි ඊළඟට වර්ස් කේස් එකක් හිතේ තියාගෙන. ඒ කියන්නේ අපිට අදටත් නැති දත්ත. නමුත් දත්ත සම්බන්ධයෙන් තිබෙන ඉඟි එහෙම නැත්නම් දත්ත සම්බන්ධයෙන් තිබෙන උපකල්පන මත තීන්දුව తీරන ගත යුතුව තියෙනවා. එහෙම නැත්නම් සෞඛ්‍ය ක්ෂේත්‍රයේ කැලැප්ස් වෙන තැනට අර එඳන් කොච්චර හරි හදලා මේක ගොඩ දාන්න හදන වැඩ පිළිවෙල සාර්ථක වෙන්නේ නැහැ. ඒක කෙටි කාලීන විසඳුමක් වෙයි. අපි දන්නවා ඕනම ප්‍රශ්නයකට කෙටි කාලීන විසඳුම්, මධ්‍ය කාලීන සහ දිගු කාලීන විසඳුම් තියෙනවා. ඒක කෙටි කාලීන විසඳුමක්. ඒ මේ මොහොතේ කළ යුතු කාරණයක්. නමුත් ඒ තුල අපිට දිගු කාලීනව ගමන් කිරීමේ හැකියාවක් නැහැ. ඒ නිසා තමයි අපි ඊට විකල්ප ලෙස අපි පෙන්වලා දෙනවා නිශ්චිත ක්‍රමවේදයක කොහොමද වැඩසටහනක් සහිතව රෝගීන්ගේ ජීවිත ආරක්ෂා කරමින් කොහොමද නිවසේ සිට ප්‍රතිකාර පවත්වාගෙන යන්නේ කියලා. ඒක පිළිබඳ විවිධ අපි දකින විවේචන එල්ල වෙනවා. සායක පිළිබඳ බැරි බැරි ආවල් කියනවා මේක කරන්න බෑ මේක භූමියේ නෑ අපිට පේනවා සමහර චෝදනාවක් තමයි දැනට ඉන්න රෝගීන් ටිකත් ගෙනියන්න බැරුව නිවසේ හිටියොත් ගෙනියන්න පුළුවන්ද කියන එක. ඒක වැරදි තර්කයක්. දැන් අපි දන්නවා අද දවසේ 3500 පොසිටිව් වුණොත් මේ 3500ම රෝහල් කරා ගෙනියන්න තියෙන ප්‍රවාහන පහසුකම් අවශ්‍ය වෙන්නේ නෑ. අපි නිවසේ සිට යම් ප්‍රමාණයක් කටයුතු කරනවා නම් ඒක IQ පිළිබඳ ප්‍රශ්නයක්. ඒ කියන්නේ තමන්ගේ බුද්ධිමත් බව පිළිබඳ ගැටලුවක් ඒක. ඒ කියන්නේ සාමාන්‍ය විදිහට හිතනවා නම් මේ 3500ක් යවන්න බැරුව ඉන්න අපිට කොහොමද හෝම් කෙයා කරොත් කරන්නේ කියලා. ඒ නිසා ඒක ගැන විශේෂඥ වෛද්‍යවරු සියලුම මේ වසංගත රෝගය පිළිබඳ දන්න පුද්ගලයෝ සාකච්ඡා කරලා භූමියේ තියෙන දත්ත අරගෙන තමයි තීරණය කරලා තියෙන්නේ. ඒ නිසා අපි බලාපොරොත්තු වෙනවා නිවසේ සිට ප්‍රතිකාර කරන ක්‍රමවේදයක් කළ යුතුව තියෙනවා. ඒ වගේම ඔවුන්ව මොනිටර් කරන සිස්ටම් එකක් අපි අඳුනලා දීලා තියෙනවා. ඒ කිරීමේ හැකියාවක් තියෙනවා. ඒ සඳහා අවශ්‍ය කරන අතුරු සහායන් විශේෂ ආරක්ෂක හමුදාව සහ අනෙකුත් අංශවලින් ලබා ගත යුතු දිනවා. ඒ ඉතා පැහැදිලිව අපි ඉදිරිපත් කළ තියෙන සෞඛ්‍ය කාර්ය මණ්ඩලයට අපි බලාපොරොත්තු වෙන ක්‍රියාවලිය ඉදිරි දින කීපෙදී සිද්ධ වෙයි කියලා. ඒක දැනටත් ප්‍රමාදයි. ඒ ප්‍රමාද වෙන විවිධ හේතු බලපාලා තියෙනවා. ඒ වගේම අපි යෝජනා කරනවා රජයට ඉදිරියේදී දින 14ක පමණ සංචරණ සීමාව පැනවීම අවශ්‍ය බව තමයි අපේ විශේෂඥ කණ්ඩායම්වල මතේ වෙලා තින්නේ. ඔවුන් අද ඒක නිර්දේශ කරා අපිට. ඔවුන් කියන්නේ නිශ්චිත තොරතුරු වසංගත රෝග විද්‍යාංශයේ ඉදිරිපත් කරන්නේ නැත්තම් ඒ වෙනුවට උපකල්පන සහ මේ අපිට පේන්න තියෙන අපිට ඇහෙන්න තියෙන පේන්න තියෙන දේ භූමිය තුල අපි ක්‍රියාත්මක කළ යුතු කියන ඒ කාරණය මත පදනම් වෙලා අපි තීරණය කරලා තිනවා දින 14ක අඛණ්ඩ දින 14ක් සංචරණ සීමා පනවලා මේ රටේ ජනතාව මේ ව්‍යසනකාරී තත්ත්වයෙන් මුදව ගැනීමත් ඒ වගේම රෝහල් සහ පරි නිවාරණ සෞඛ්‍ය තිබෙන ඒ අධික තදබදේ අඩු කර ගැනීමත් මේ මොහොතේ අත්‍යවශ්‍ය වෙලා තියෙනවා. ඒ සඳහා අවශ්‍ය කටයුතු කරයි කියලා. ඒ වගේම අපි ඊයේ දිනේ පැවතුණු සාකච්ඡාව අනුව අපි බලාපොරොත්තු වෙනවා වසංගත රෝග විද්‍යාංශය අධීක්ෂණය කිරීම සඳහා ඍජු අධීක්ෂණය මහජන සෞඛ්‍ය සේවා නියෝජ්‍ය සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජනරාල් වරයා යටතට පවරලා විශේෂඥ වෛද්‍ය ආනල් මහතා යටතේ කටයුතු කරන්න ඒ ලබා දෙන මාර්ගෝපදේශන අනුව කටයුතු කරන්න අපි තීරණය කරලා තියෙනවා. ඒ වගේම එන්නත් කරන වැඩපිළිවෙල වෙනත් ප්‍රජා විශේෂඥ වෛද්‍යවරු දෙදෙනෙකුට ඕ තුන් දෙනෙකුගේ කණ්ඩායමකට ලබා දීලා මේ එන්නත් කිරීම සඳහා ස්ට්‍රැටජි එකක් එම නැත්නම් උපක්‍රමික වැඩපිළිවෙලක් කරා යා යුතු බව තමයි අපේ විශ්වාසය. ඒ හරහා මේ සියලුම කරුණු සංචරණ සීමා පැනවීම ඒ වගේම එන්නත් කරන වැඩපිළිවෙල මේ නිශ්චිත තොරතුරු ලබා දීම කියන කාරණා සියල්ල එකට එකතු වුණොත් තමයි අපිට මේ තුන්වෙනි රැල්ල පාලනය කරගන්න පුළුවන්. ඒ සඳහා හැකියාව තිබෙනවා අපි අදටත් විශ්වාස කරනවා. ඒ සඳහා අවශ්‍ය කරන ඍජු තීරණ මේ මොහොතේ ගත යුතු දිනවා. ඒකට හේතුව තමයි අපි සෝනල් ලොක්ඩවුන් විශ්වාස කරන් දිකට යන්න හැකියාවක් නැතු වෙලා තියෙනවා.
සෝනල් ලොක්ඩවුන් කරන්න විතරක් අවශ්‍ය රියල් ටයිම් ඩේටා නොමැතිව නිසා එතස අපිට සිද්ධ වෙලා තිනවා එයින් එහා ගිය වර්ස් කේස් සිනාරියෝ එකක් ගැන හිතලා ඒ සඳහා අවශ්‍ය කරන ක්‍රියාමාර්ග සදා යොමු වීම අවශ්‍යතාවය බොහොම ස්තුතියි මේ වසංගත රෝග විද්‍යාංශය ඔව් ප්‍රධානින් ඔය වැරද්ද කරනවා ඔව් ඒක කරත් ජනතාව අපහසුතාවයට පත් කරන එකට රජයව අපහසුතාවයට පත් කරන ඇත්තටම සෞඛ්‍ය අමාත්‍යය මේ සම්බන්ධයෙන් ඉතාම ඍජු තැනක ඉන්නවා අපි සාකච්ඡාවේ නමුත් එතුමිය මේ යම් කාර්යයක් කරන මොහොතක විවිධ තනතුරු මාරු කිරීම වෙනුවට ඒ ඍජු අධීක්ෂණයට යටත් කිරීම මේ මොහොතේ අපි හිතනවා මේ ගැටලුවට විසඳුමක් කියලා මොකද මේ අය සමහර රාජ්‍ය සේවා කොමිෂන් සභාව කරපු පත්වීම් ඒක නිවැරදි ක්‍රමවේද කරනවා නම් විනය පරීක්ෂණයකට ගිහිල්ලා ඒ අවශ්‍ය ක්‍රියාමාර්ග ගන්න පුළුවන් ක්‍රමවේදයකට නතු වෙනකන් අපි මේ මොහොතේ කළ යුතු තියෙන්නේ ඍජු අධීක්ෂණයට යටත් කරන මොකද වසංගත රෝග විද්‍යාංශය කොහොමද තියෙන්නේ ආනල් මහත්මයාට තියෙන නියෝජ්‍ය සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජනරාලවරයාට තමයි පාලනය වෙන්න ඕනේ. ඒතකොට ඍජු අධීක්ෂණයට ලක් කරන්න කියලා දෙකඟතාවයකට පැමිණියා. ඔකේ පරිගණක තියෙන දැන් මේ වගේ ඉතාම බහුල ලෙස වැඩිම පවතිනවා. අනිත් පැත්තෙන් සෞඛ්‍ය අංශ වලින් ලැබෙන තොරතුරු වල පරස්පරතාවයක් තිබෙනවා. එතකොට මේ සම්බන්ධ රජයේ පැත්තෙන් ගත්තාම එමතුරු 3-4 දෙනෙක් සිටිනවා. वसंगत पालने लोके कोई बात नहीं वेडीला अभी बलो मेके मम नितर में कारण मेक वस पब्लिक हेल्थ इमर्जेंसी का गोली वसंगत एव पालने वेन्नी कारण तुनकूड रजे को मेक दायकत् दुनवाद सौख्यांश निवेदी तीन तीन गाँव सह दारितावे වගේම ජනතාව. එතන මේ අයගෙන් එක්කෙනෙක් හරි තමන්ගේ වගකීම ඉටු නොකර හිටියොත් මේක ගැටලුවකට පත් වෙනවා. ඒ නිසා තමයි අපි දකින්නේ තුන්වෙනි රැල්ල බිහිවීම. යම් ගැටලුවක් තිබිච්චින්ද නැත්නම් නිකම්ම ඔබ දැක්කා අවුරුදු කාලේ හැසිරිච්ච හැටි ඒකට සියලුම පාර්ශව මාධ්‍යද ඇතුළුව. ඒතර සියලුම පාර්ශව ඒ වෙලාවේ නිදහසේ හිටියා. ඒතර අද වෙනකොට මේක බොහොම පීඩනයකට ඇවිල්ලා අපිට පේන දේ අපේ ළඟම හිතවතා. හෙට දිනේ මිය යනවා. ඒතර එහෙමනම් තත්ත්වය अभी उदय तमें दाने बुद्धि मीय गील के तो एवं तत्व तीन अभी समीपति अत्यनम अभी मेक वेपुर दैन इन सह अभी मेकेदी खांडगत नु मेक पोद अरमुनकट रजे अमुकमी रजेट अवश्य निवेदि मार्गोपदेश आयतन ये मार्गोपदेश व्यरधि दत्तमतना ये निवेदि गिरी अभी वक मकल अभीता इन सह अभी बलप्रदम अभी दें සමහර තැන්වලදී සමහර වසංගතය ගැන ප්‍රකාශනිකුත් කරපු වෘත්ති සංගම් නායකයෝ කියන. ඒගොල්ල වෘත්ති සංගම් නායකයෝ නෙමෙයි. අඩුම ගානේ වෘත්ති සංගම් වලට 10 දෙනෙක්වත් නැහැ. හැබැයි අවිල්ල අපි දැක්ක මාධ්‍ය වල ලොකු පබ්ලිසිටි එකක් දෙනවා. මේක හෙම්බිරිසාවක් කැස්සක්. දැන් මේ හෙම්බිරිසාවක් කැස්ස කියපු මිනිහා හොයා ගන්නත් නැහැ. මම දැක්ක මේ ළඟදිත් ඇවිල්ලා ඔහුගේ එකම වමනාව රජී වෛද්‍ය රණ සංගමට බණින එක. ඉතින් එයාට හෙම්බිරිසාවක් කැස්ස පොඩක් හදලා බලන්න ඕනේ. එතකොට මේක හරියනවාද කියලා. ඉතින් මේවා පාලනය විය යුතුයි. ඒක නේද තර්කයක් නැහැ. නිශ්චිත ताक्षणिक करुण मत नैत निकांग में इबागाते में क्या दिन बेसा यम सीमा व नटते अभी शेरुदना काटे तो करमेंगे ना जाति के वाक गना उलवीती आगे ना मैंने तो निकांग अभी मैं किन ओन कारण ताक्षणिक कारण को विद्यात्मक कारण मत पदना मेला अभी तीर लगा खंडा है मैं इनसे अपने वाक मत नहीं वाक मानो अभी काटे तो करमेंगे सौख्य कार्य मंडल पीडावट पत्म के कारण अभी युद्ध करना युद्ध हमदावत में युद्ध कर मे वसंगत युद्ध दी अभी तमें मेके हमदाव यथ हेमणा अभी मेकी अपहसदाट लक्षण अभी दान अभी एक कपकिरी मुत्कर्ण है भाई अभी अपे अपे पौल समीपति सह उनकी सुरक्षित भाई तहर कल तीनों एक सिद्ध कराना जनता वग की मक्तीनो सह राज्य वग की मक्ती इतने पार्श्व दिखम मे कारण निवेदियों तेरूंगा तीनों अभी पेन तीन प्रमाण सीट हत्याट वगे मे की हों तत्व के तीनों जनता वह हों प्रमाण हों नम तभी बीट वा एक यार तीरण गति तो देवाल तीनों ये तीरण तमें गानी ये विशेष इली मकरण मे विशाख उत्सव ओब स्वयं संचरण सीमा पानी नेता मे वैरसीताम वेगे पेतिरण अभी पेन तीरण पौग्य मस दाहतरक हिटबू दा लक्ष्य आवे मस दिखाट अभी फनस दाक्यवती मरण पांसी अक्न मस दाहतरकट तव मरण पांसी अक्न मस दिखाट
එතකොට ඉතාල පැහැදිලි මරණ සිදුවීමේ වේගය වැඩි වෙලා තියෙනවා රෝගීන් බිහි වීමේ වේගය වැඩි වෙලා තියෙනවා එහෙනම් අපි මේ වෙසක් උත්සවය ස්වයං සංචරණයක් පනව ගන්න එව නැත්නම් මේ රජය විසින් පනවන සංචරණ සීමාවන් ඇතුළේ අපි තවදුරටත් සංචරණ සීමා කරගත්තොත් විතරයි අපිට මේ අද අපිත් කියන සමීපතේින් එක්කම ඊළඟ වෙසක් එක නිදාසෙ සමරන්න පුළුවන් मेक रोगी मे ओणमे कभी अभी विश्वास करमाइ मेमें गटल निशातमय जनता पीसीआर का पॉजिटिव कॉल इतना आंसर कर लीट पास फोन आंसर करें वेरिद अड्रस कदीन अहम विलादीन जनता विश्वास कोहे गिहिंदा उपकिन कोहे एन पुलवांग इतना एक निशा कल तो हों में देता मेकन होम क्या अनेक होम ऐसोलेशन इतोट मे गटल मत एने එතකොට අපිට සෞඛ්‍යධාරිතාව තුළ ලබා දෙන ඕන සේවාව ලබා දීතු පිළිසත් අඩු වෙනවා ඔවුන්ට උපරිම සේවාවකුත් ලැබෙනවා